කොහමහරි ටින් එකක් අරගෙන පින් එකක් අරගෙන දේශාදායම් වෙබ් අඩවියට ගිහිල්ලා ඊස විසස් වලට ගිහිල්ලා දැන් ඇතුළට ගියාට පස්සේ ගොඩක් අය කෝල් කරලා කියනවා දැන් රිටර්න් එක පෙන්වන්නේ නැහැ කියලා. දැන් අපි හැම වීඩියෝ එකෙම කියනවනේ ඔන්ලයින් තමයි ටැක්ස් රිටර්න් එක දාන්න තියෙන්නේ කියලා. ඉතින් ටින් එකයි පින් එකයි මේ ඔක්කොම අරගෙන ඔය සිස්ටම් එක ඇතුළට ගියාම සමහර වෙලාවට රිටර්න් එක පෙන්වන්නේ නැත්නම් මොකද්ද වෙන්න පුළුවන්? ඒගොල්ල තමයි අද වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් අපි හිතමු 2024 අවුරුද්දේදී ඔයා අපි හිතමු 4 එකෙන් පස්සේ කියලා. ඔයා දැන් ටැක්ස් වලට රෙජිස්ටර් වෙනවා. ඉතින් එහෙනම් 2024 ජනවාරි පොලෙන් දෙන කියලා අපි හිතමු 18 වැඩි හැමෝටම ටැක්ස් ෆයිල් ඕපන් කරන්න ඕන නිසා. දැන් ඔයා ටැක්ස් ෆයිල් එක ඕපන් කරා. ඕපන් කරා වුණාට ඔයා සමහර වෙලාවට ටැක්ස් ටයිප් රෙජිස්ට්‍රේෂන් එක දාලා නැති වෙන්න පුළුවන්. ඒක නිසා පළවෙනි දේ තමයි ඔයා කරන්න ඕන ඔයා ටින් එක අරන් තියනනම් මම මේ ගැන ඩීටේල් වීඩියෝ එකක් කරා ඒකත් බලන්න. එහෙම නැත්නම් මම ආයෙත් පාරක් කියන්නම්. ඔයාගේ සිස්ටම් එක ඇතුළට ටින් එකයි පින් එකයි දාලා ගිහිල්ලා ඔයා යන්න ටැක්ස් පේ රෙජිස්ට්‍රේෂන් එකට. ටැක්ස් පේ රෙජිස්ට්‍රේෂන් කියන 4 ටැබ් එකට ගිහිල්ලා ටැක්ස් ටයිප් රෙජිස්ට්‍රේෂන් රික්වෙස්ට් කියලා එකක් තියෙනවා. මෙන්න මේකට ගිහිල්ලා බලන්න ඔයාගේ රෙජිස්ටර්ඩ් ටැක්ස් ටයිප් එක IIT ඇක්ටිව්ද තියෙන්නේ කියලා එක. ඇක්ටිව්ද තියෙන්නේ කියලා බලන්න. ඒ වගේම ඉෆෙක්ටිව් ඩේට් එකත් බලන්න. දැන් අපි හිතමු ඉෆෙක්ටිව් ඩේට් එක එන්නේ 4/1 පස්සේ. කියන්නේ 24/4 පස්සේ කියලා. දැන් ප්‍රශ්නේ තමයි ඔයා නොවැම්බර් 30 වාර්තාව දාන්න යනකොට වාර්තාවක් පෙන්වන්නේ නැහැ. ඒකට හේතුව තමයි දේශාදායම් දෙපාර්තමේන්තුව ආගේ රිටර්න් එක දාලා තියෙන 24/25 ඉඳලා. අන්න ඒ වගේ වෙලාවට දේශාදායම් දෙපාර්තමේන්තුව තව ඔප්ෂන් එකක් අපිට දීලා තියෙනවා. මේ ඔප්ෂන් එක ගන්න නම් ඔයාට self issuance එකට ගිහිල්ලා එහෙම නැත්නම් return issuance එකට ගිහිල්ලා කරන්න පුළුවන්. හැබැයි ඊට කලින් තව පොඩි වැඩක් කරන්න තියෙනවා. ඉතින් ඔයා 23-24 අවුරුද්දරේ කියන්නේ පහුගිය 23 අප්‍රේල් ඉඳලා 24/3/31 කාලය දක්වා බදු වාර්තා ඔයාට දාන්න තියෙනවා නම් පළවෙනි එක ඔයා මේක බැක්ඩේට් කරගන්න ඕන. ඒ කියන්නේ ඔයාගේ ටැක්ස් රිටර්න් එක පරණ පීරියඩ් එකට 23-24ට බැක්ඩේට් කරගන්න ඕන. එහෙම කරාට පස්සේ ඔයාට කරගන්න පුළුවන් රිටර්න් ඉෂුවන්ස් එකට ගිහිල්ලා self issuance කියලා තියෙනවා. මෙතෙන්ට ගියාම ඔයාට පේනවා ඇති ඔයාගේ ටින් එක තියෙනවා, ටැක්ස් ටයිප් එක තියෙනවා, පීරියඩ් කෝඩ් එක තියෙනවා. අන්නේ පීරියඩ් කෝඩ් එකට ඔයා දාන්න ඕන 23-24 කියන එක. 23-24 කියන එක දාලා එහා පැත්තේ තියෙනවා ෆයිලින් ෆ්‍රීක්වන්සි, ෆෝමැට් ටයිප්, අන්න ඒකට රිටර්න් කියන එක දාන්න ඕන. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මේක සබ්මිට් කරන්න. එතනින් එහාට අහලා තියෙන ප්‍රශ්න වලට ඔයාට ගැල අවශ්‍ය දේවල් CGT තියෙනක අවශ්‍ය නැහැ. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මේක සබ්මිට් කරන්න. අන්න එහෙම කරාට පස්සේ ඔයාට 23-24 අවුරුද්දේ රිටර්න් එක පෙන්නනවා. ඒක නිසා 23-24 නොවැම්බර් 30 රිටර්න් එකට දාන්න තියෙනවා නම් තාමත් සිස්ටම් එකට ගිබිලුවම රිටර්න් එක නැහැ. දැන් මට මේ පාර මොනවත් කරන්න බෑ කී කී හිත හිත ඉන්න එපා. ඒ ඔප්ෂන් එක දේශාදායම් දෙපාර්තමේන්තුව දැන් දීලා තියෙනවා. ඉතින් මං හිතනවා මේක ඔයාට ගොඩක් වැදගත් වෙයි. සමහර වෙලාවට ඇයි මේක නැත්තේ, මම මොකද කරන්නේ කී කී හිත හිත ඉන්න එපා. මේ වැඩේ ට්‍රයි කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එක ගේන්න ප්‍රධානම හේතුව ගොඩක් අය මගෙන් අහපු දෙයක් තමයි මේ රිටර්න් එක පෙන්වන්න නැති එකට මොකද කරන්න කියලා. ඉතින් මං හිතනවා අද දවසේදී මට ඒකට උත්තර දෙන්න පුළුවන් වුණා කියලා. ඒ වගේම තමයි තාමත් ඔයා tax advice app එක download කරගෙන නැත්නම් දැන්ම Google Pay, Apple Store ගිහිල්ලා tax advice app එක download කරගන්න. ඒ වගේම tax සම්බන්ධ ඕනම ගැටලුවක් තියෙනවා නම් එන්න tax advice.lk අපේ වෙබ් අඩවියට.